සියලු දෙනාම ආදරයෙන් පිළිගන්නවා. ආදරණීය දුව පුතා ඔබ දැන් කලා විෂය ධාරාව උසස් පෙළ විෂය ක්ෂේත්‍රයට විෂයන් සඳහා හදාරන්නට සූදානම් වෙලා ඉන්නවා ඇති. එතකොට මේ කලා විෂය ධාරාව ගැන විවිධ අදහස් මත ප්‍රකාශ වෙනවා සමාජයේ. ඉතින් මේක හරි බරපතල තත්වයක්. එකක් වෙලාවට ඔගොල්ලෝ කලා විෂය ධාරාව හාහාප්‍රාම කියලා හදාරනකොටම ඔයගලන්ට වටපිටින් ඇහෙන්නේ අසුබදායක දේවල්. මේක හරි එච්චර හොඳ සමාජයක ලක්ෂණ නෙමෙයි. හොඳ වැඩිහිටි උපදේශයන් නෙවෙයි. අපි දැන් කලා විෂය ධාරාවට ඔබ දුව පුතාපත් වෙලා තියෙන්නේ. සමහර වෙලාවට කැමැත්තෙන් ආපු පිරිස මේ විෂය ධාරාවට එකතු වෙලා ඇති. එහෙම නැත්නම් අකමැත්තෙන් වුවද මේක අද අපිට සිද්ධ වෙලා තියෙනවා. උසස් පෙළ කලා විෂය ධාරාවට අවතීර්ණ වෙලා ශිෂ්‍ය අවධිය පාසල් අවධිය සම්පූර්ණ කරා. එතකොට අපි දැන් මේ අපිට අකමැත්තෙන් හරි කැමැත්තෙන් හරි දැන් පිවිසිලා තියෙනවා මේ තත්වයන් කලා විෂය ධාරාවේ විෂයන් හදාරන්නට. එහෙමනම් අපි මේ සාර්ථකව කරන්න ඕන. ඒක අපි ස්ථීර අධිෂ්ඨානයක් යුතුව කරන එක තමයි හොඳම වැඩේ. right? අපි දැන් සාමාන්‍යයෙන් කලා විෂය ධාරාවන් කියලා කිව්වට පස්සේ මේ සමාජයේ පවතින්නේ අයියෝ කලාවද කලාව කෙරුවොත් මලාව වගේ අර සුප්‍රසිද්ධ ගීතයක කොටසක් උච්චාරණය කරනවා. එහෙම නැත්නම් කලාව කරාට පස්සේ කලා විෂය ධාරාව කරාට පස්සේ රැකියා ක්ෂේත්‍රය තාමත්ම සීමා සහිතයි. මේවා නිකන් අදක්ෂ මිනිස්සුන්ගේ එහෙම නැත්නම් අසම්පූර්ණ මිනිස්සුන්ගේ කියනවා. එහෙම නැතුව ආදරණීය දූ පුතා ඔබ හොඳින් ඔබගේ මනස තියුණු කරගන්න, හොඳින් මනස අවදි කරගන්න මේ මම පිවිසලා ඉන්න මේ විශේෂ ක්ෂේත්‍රය මනමින් හදාරන්න ඕන කියන සිතුවිල්ල හොඳින් තහවුරු කරගන්න ඕන. අන්න ඒ අනුව අපි මේ විශේෂ ක්ෂේත්‍රයට අවතීර්ණ වෙලා ඒකේ ඕනම විෂයන් තුනක් තෝරාගන්න ඔබගේ කැමැත්ත අනුව. එතනදී ඔබට කිසියම් උපදේශයක් ගන්න වෙනවා. ඔබට වැඩිහිටි අක්කා අයියාගෙන් එහෙම නැත්නම් අම්මා තාත්තා වෙනත් වැඩිහිටියන්ගෙන් ඔබට උපදේශයක් ගන්න වෙනවා. ඒ හේතුව තමයි ඔබ විශ්වවිද්‍යාල ප්‍රවේශය සඳහා පිවිසෙනකොට එතන තියෙන විශ්වවිද්‍යාල පීඨයන් වල තියෙන ඉඩකඩ ඒවට තියෙන බාධාවන් මගහරවා ගන්නට ඔබ තීරණය කරන්න ඕන. ඒ අනුව මේ කලා විෂය ක්ෂේත්‍රය කියලා කියන්නේ මේ වැඩ බැරි මිනිස්සුන්ට තියෙන කලා විෂය ක්ෂේත්‍රයක් නෙමෙයි, මේ විෂය ධාරාවක් නෙමෙයි. මේ සියල්ල හොඳට රැකියාවන් තියෙනවා මේ ක්ෂේත්‍රයට. හැබැයි මේ රැකියාවන් මිනිස්සුන් දන්නේ නැහැ. මිනිසුන් දන්නේ රැකියාවන් කීපයක් පමණයි. සාමාන්‍යයෙන් උදාහරණයක් විදිහට වෛද්‍යවරයෙක් කිව්වොත් ඒ මිනිහයාට සංකල්ප රූපයක් ලැබෙනවා. ඉංජිනේරුවෙක් කිව්වොත් යම් තරමකට මොකක් හරි එකක් එනවා, අර තරම්වත් නැති වෙන්න පුළුවන්. මේ කියන්නේ මේ මිනිස්සුන්ගේ තියෙන සංකල්ප රූපවල තියෙන දුර්වලතාවය. නමුත් කලා විෂය ක්ෂේත්‍රය කියලා කියන විෂය ධාරාවන් හදාරමින් ඒ අර පිරිස නොදන්නා ක්ෂේත්‍ර රාශියක් විවර වෙලා තියෙනවා. විශේෂයෙන් මේ රැකියා ක්ෂේත්‍ර කියලා කිව්වට පස්සේ රැකියා ක්ෂේත්‍රයන් වලින් කරන්නේ සමාජයට සේවය කිරීම. ඉතින් අද ඔබට කැමැත්තෙන් හෝ අකමැත්තෙන් හෝ මේ විෂය ධාරාව උරුම වෙලා තියෙනවා නම් අධ්‍යයනය කරන්න. එහෙම නැත්නම් ඔබට ස්ථිර වශයෙන්ම වමනාවක් තියෙනවා නම් උපාධියක් හදාරන්න, උසස් අධ්‍යාපනය හදාරන්න, සමාජයේ හොඳ වැදගත් පුද්ගලෙක් හැටියට සමාජයේ කටයුතු කරන්නට. හරි? අන්න ඔබට හොඳ ආභරණයක් වෙනවා. ආභරණයක්වත් නෙමෙයි, හොඳ වටිනාකමක් ඔබට ලැබෙනවා. මේ කලා විෂය ධාරාවන් පොදුවේ කලා විෂය ධාරාවක් නෙමෙයි, ඕනම විෂය ධාරාවක් වැඩිපුර හැදෑරීම තුලින් ඔබට හොඳ වටිනාකමක් ලැබෙනවා. ඔබට පුද්ගලයෙක් හැටියට ඊට පස්සේ සමාජයටත් ඔබෙන් වෙන සේවාව හොඳට කරන්නට හැකියාව ලැබෙනවා. මේ විදිහට ගත්තට පස්සේ මේ කලා විෂය වලින් කරන කටයුතු විෂය ධාරාව අධ්‍යයනය කිරීමෙන් කරන කටයුතු කිසිසේත්ම නොසලකා හරින්න බෑ. ඔබට රැකියා ක්ෂේත්‍ර තියෙන ඕන තරම් රැකියාව තියෙනවා. හැබැයි මේ රැකියාවන් වලදී අපට අර නම් කළ හැකි, පැහැදිලිව හඳුනාගත හැකි අසීරුතාවයක් අර බාහිර සමාජයට තියෙනවා. ඒ තියෙන නිසා තමයි යෝන් කියන්නේ මේකට රැකියාවක් නැහැ කියලා.
ඉතින් ඔබ උසස් පෙළ හැදෑරීම් කරනවා කියන්නෙම කිසියම් සාමාන්‍ය පෙළට වැඩිය විශිෂ්ට විදියට ඔබ කිසියම් ක්ෂේත්‍රයක දැනුම ලබා ගැනීම. ඔබගේ නිම්වලු පුළුල් වෙනවා. ඔබ මනමින් ඒ නිම්වලු පුළුල් වීම තුළින් ඔබේ භෞතික පරිසරය, ඔබගේ මානව සමාජය ගැන ඔබ හදාරන්නට ඔබ පිවිසෙනවා. විශේෂයෙන් මේ කලා විෂය ධාරාවන් තුළින් වෙන්නේ මේ මානව සමාජය, අපි එක්ක ඉන්න මේ මිනිසුන් ගැන අපි හදාරන්නට අපි විමසිලිපත් වෙන්නට වෙන අවස්ථාව. ඉතින් ඒ අනුව මේක නැහැ විද්‍යා විෂය ධාරාව තුළ නෑ. ඔවුන් හැසිරෙන්නේ හැම වෙලාවෙම භෞතික වස්තුන් එක්ක, භෞතික නියමයන් එක්ක, භෞතික පරිසරය එක්ක, ඒවට තියෙන දේ. ඒක ඉතින් ඒක නරකයි කියන්නවත් මේක නරකයි කියන්නවත් එහෙම කාටවත් බෑ. මේ සියල්ලම මානව සමාජයේ සංවර්ධනයට, දියුණුවට අවශ්‍යයි. මේ සියල්ලගෙන් විද්‍යා විෂය ධාරාව, වාණිජ්‍ය විෂය ධාරාව, කලා විෂය ධාරාව, මේ සියලු විෂය ධාරාවලින් වලින් මේ පෝෂණය වෙන දරුවන් අපේ සමාජයට අවශ්‍යයි. අපේ සමාජයට අවශ්‍යයි. ඒ නිසා තමයි මේ කලාව කියන කලා විෂය ධාරාවේ තියෙන විෂයන් ඇසුරෙන් දැනුම ලබන ඔබ ඒ ආශ්‍රිත ක්ෂේත්‍රයන් වලට ඔබ අවතීර්ණ වෙන්නේ. right? මේ අනුව කාටවත් කියන්න බෑ මේකට රැකියා ක්ෂේත්‍රයක් නෑ, මේක කරොත් වැඩක් නෑ. මේ කියන සංකල්ප ටික අපිට ගන්න බෑ. right? අනිත් එක තමයි මේ කලා විෂය ධාරාවන් කියලා අපි කලා කියන වචනය අපි භාවිතා කරාට මෙතන තියෙනවා මානව ශාස්ත්‍ර ගැන හැදෑරීම. human sciences ගැන හැදෑරීම. මානවයාගේ තියෙන ඉතිහාසය, දේශපාලනය, ඔහුගේ තියෙන පුරාවිද්‍යා මානවීය ගුණ, ඔවුන්ගේ හැසිරීම, ඔවුන්ගේ සංනිවේදන ක්‍රම, ඔවුන්ගේ ශිෂ්ටාචාරය, මේවා කොහෙද අනිත් ළමයින්ට තියෙන ඉගෙන ගන්න. ඉතින් මේ ඇසුරෙන් ඔබ අලුත්ම ක්ෂේත්‍රයකට ඔබ අවතීර්ණ වෙන්න පුළුවන්. හැබැයි ඔබ සතුව එක අරමුණක් තියෙන්න ඕන. මේ සිද්ධිය අපි හොඳට කරනවා. මේ සමාජයෙන් ඉවත් කරලා තියෙන, සමාජයෙන් අහක දාලා තියෙන මේ අදහස්, සමාජයෙන් කොන් කරලා තියෙන මේ ශිෂ්‍ය ධාරා, මේ අධ්‍යයන ධාරාවේ හොඳ ප්‍රවීණයෙක් වෙන්න, මේක මේ දීප්තිමත් බැබලෙන පුද්ගලයෙක් බවට පත් වෙන්නට ඔබ අදිෂ්ඨානයක් කරගන්න ඕන. අන්න ඒ අනුව දුව පුතා ඔබට විශාල විශේෂ ක්ෂේත්‍ර ගණනාවක් මේ කලා විෂය ධාරාවන් හැදෑරීම තුළින් ඔබට යන්න පුළුවන්. ඔබ නිකමට හිතන්න බලන්න. ඔබට විද්‍යාලයේ ඔබගේ පාසලේ තියෙන්නේ විද්‍යා විෂයන් වලට විෂයන් කීපයක්. නමුත් කලා විෂය ධාරාවට ඒ වගේ දෙගුණයක් තියෙන්න පුළුවන්. මේකෙන්ම පැහැදිලි වෙනවා මේ විශේෂ ක්ෂේත්‍ර ගණනාවක් තියෙනවා. හැබැයි මේ හැම එකකටම තරඟ තියෙනවා. විද්‍යා විෂයන් කරා කියලා රැකියා ක්ෂේත්‍රයේ එහෙම් පිටින්ම විවර වෙන අවස්ථා අපිට දකින්න නැහැ. එතනක් තියෙනවා පොඩි අරගලයක්. එතනක් පොඩි ඒක තමයි ලංකාවේ සමාජය. ඉතින් මේ තත්වයන් වෙනස් කරන්න, මේ තත්වයන් අවබෝධ කරගන්නට ඔබට දැන් උරුම වෙලා තියෙන මේ විශේෂ ක්ෂේත්‍රය ඔබ මනමින් හදාගන්නට ඔබ ස්ථිරව අධිෂ්ඨාන කරගන්න ඕන. ඒ වගේම තමයි මේ ඔස්සේ ඔබ ගොඩක් දේවල් ඉගෙනගෙන මේ උසස් පෙළ අධ්‍යයනයේ අංශයට පිවිසීම කියන්නේම ඔබ සාමාන්‍ය පෙළදී ඉන්නවට වඩාත් විශාල දැනුම් ක්ෂේත්‍රයකට, දැනුම සම්භාරයකට ඔබ අවතීර්ණ වෙනවා. ඊටත් එහා ගියාට පස්සේ විශ්වවිද්‍යාල මට්ටමේ උපාධියක් වගේ දෙයක් ලබා ගත්තට පස්සේ ඔබ යනු විශාල ක්ෂේත්‍රයක දොරටුවක් අභියසට ඔබ ඇවිල්ලා ඉන්නේ. ඔබට පුළුවන් එතනින් එහාට ඒ ක්ෂේත්‍රය ගැන පර්යේෂණවල නියැලෙන්න, විවිධ සමීක්ෂණ කටයුතු වල නියැලෙන්න, ඒවට සහාය දෙන්න, ඒවායේ පරිණත පුද්ගලයෙක් වෙන්න, විද්වතෙක් වෙන්න. මෙන්න මේ විදිහට වෙන්න පුළුවන්. මේක තමයි සරල දේ. මම කිසිම රැකියාවක තනතුරක් වචනයක් සඳහන් කරේ නැහැ. ඒ කියන්නේ පොදුවේ ඔබ ස්ථිරවම අධිෂ්ඨාන කරගන්න ඕන ඔබ පිවිසෙන ක්ෂේත්‍රයේ දක්ෂයෙක් වෙන්න. අන්න එතකොට ඔබ සමාජයට වටිනා පුද්ගලයෙක් බවට පත් වෙනවා. ඉතින් ආදරණීය දුර්ගතේ මම ආරාධනා කරනවා අපේ විෂය සංනිවේදනය සහ මාධ්‍ය අධ්‍යයනය, මේකට හැමෝම කියන්නේ මීඩියා. මේ යටතේ අපි කරන්නේ මිනිසුන්ගේ මානව සමාජයේ, මිනිස් සමාජයේ, මනුෂ්‍ය සංහතියේ තොරතුරු හුවමාරු කරගත්ත හැටි තේරුම් ගන්නට. ඒ ඇසුරෙන් ඔවුන්ගේ ජීවිතවලට අවතීර්ණ වෙලා ඒ ජීවිත ක්‍රියා කරපු ආකාරය, ක්‍රියා කිරීමට බලපාන සාධක මනමින් හදාගන්නට අපි උත්සාහ ගන්නවා.
ඉතින් විවිධ විෂයන් තියෙනවා. භාෂාව පිළිබඳව, මානවයාගේ සංනිවේදනය පිළිබඳව, මානවයාගේ ඉතිහාසය පිළිබඳව, ශිෂ්ටාචාර අවධියන් ගැන. මේවා හරි සුන්දරයි. ඔබට පුළුවන් නම් මේවා විවිධ භාෂාවලින් හදාරන්නට. ඔබ අර විද්‍යා විෂයන් හෝ වාණිජ්‍ය විෂයන් වලට වැඩිය ඒ හැදෑරීම් වලට වැඩිය වෙනත් ක්ෂේත්‍රයකට ඔබ අවතීර්ණ වෙන්නේ ඔබ සමාජයට ඉතාමත්ම වටිනා කියන සිසු දරුවෙක් හැටියට. ඉතින් ආදරණීය දුවේ පුතේ මම ආරාධනා කරන්නේ මෙම විෂය ධාරාවට දැන් ඔබ පිවිසලා ඉන්නවා නම් ඔබ ඒ ඉතා සතුටින් යුක්තව බාර ගන්න. විවිධ දේවල් වටා පිටා වැහෙන්න පුළුවන්. ඕන්වත් ඔබ තේරුම් ගන්න. ඔබ තීරණය කරන්නේ ඔබගේ අරමුණට ඔබ ගමන් කරන්න ඔබ යන්නේ ඔබගේ මනසත් එක්ක. ඔබගේ තියෙන තීරණත් එක්ක ඔබ ගන්න තීරණ ගැන ඔබ ආයේ දෙසරක් හිතන්න එපා. ඒකට හොඳින් කැප වෙලා වැඩ කරන්න. මම සියලු දෙනාටම සුබ පතනවා. රයිට්. ආයිබෝවන්.